guten Tag, wie geht es euch? Mir geht es gut. ඔන්න එහෙනම් මම ඔයගලන්ට පොරොන්දු වෙන විදිහටම lesson 1 එකේ part 2 අරගෙන ආවා. අපි අද බලමු මොන German common phrases ද මම ඔයගලන්ට කියලා දෙන්නේ කියලා. නම් හිතනවා ඔයගලන්ට මම ඊයේ ගන්නපු lesson එක ඔයගලන් හොඳට study කරලා ඇති කියලා. හරි. අපි බලමු මොනවද අපි අද ඉගෙන ගන්න යන්නේ කියලා. German common phrases part 2. German common phrases. අපි බලමු මම මොකක්ද ඔයගලන්ට අද පරිණතම ගන්නන්න යන phrase කියලා. අපි අද ඉගෙන ගන්න යන්නේ කොහොමද correct කියන එක කියන්නේ. අපි කියනවා correct කියන එකට richtig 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 කියලා තමයි කියන්නේ. correct කියන එක. ඊට පස්සේ false කියන එක වැරදි කියන එක අපි කියනවා falsch falsch richtig falsch. ඊට පස්සේ අපි no thank you කියලා කියන්නේ nein danke. දඟල no කියන එක දන්නවා nein කියලා. thank you කියන එකක් දන්නවා danke කියලා. එතකොට nein danke. I'm sorry. අපිට කාට හරි sorry කියන්න ඕන නම්. ඔයාලට මතකද ඉගෙන ගත්ත අපි sorry excuse me කියන එක කොහොමද කිව්වේ? Entschuldigung කියලා. හැබැයි මෙතන කාට හරි sorry කියලා කියන්න ඕන නම් අපි කියනවා දැන් අර excuse me අපි දැන් ඉන තැනකින් නැගිටලා යනකොට අපි excuse කරනවා. ඒ වගේ එකද තමයි Entschuldigung Sie bitte. ඒක මම ඉස්සරහට කියද Entschuldigung කියලාම යන්න පුළුවන්. දැන් Entschuldigung Sie bitte එහෙම කියන්නත් පුළුවන්. දැන් මෙතන අපි කාට හරි sorry කියන්න ඕන නම් es tut mir leid. Es tut mir leid කියලා කියන්න පුළුවන්. I'm sorry කියනකොට. ඊට පස්සේ ටිකක් දිග වාක්‍ය දැන් මම කියලා දෙන්නේ. I don't understand that. මට ඒක තේරුනේ නැහැ. අපි කියනවා ich verstehe das nicht. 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 කියලා තමයි කියන්නේ. I don't understand that කියලා. ඊට පස්සේ forgive me. අපි මොකක් හරි වැරද්දක් කරලා හරි මොකක් හරි නිසා forgive me කියලා කියනකොට verzeihen Sie. verzeihen Sie. verzeihen Sie කියලා කියනවා. forgive me කියන එක. ඊට පස්සේ once again please. once again please කියන එක අපි කියනවා noch einmal bitte. bitte කියන එක මතක ඇතිද නේ? please කියන එක noch einmal bitte. once again please. noch einmal bitte. ඊට පස්සේ please repeat meanings එකයි. please repeat කියනකොට bitte wiederholen Sie. bitte wiederholen Sie. bitte wiederholen Sie කියලා කියනවා. ඊට පස්සේ no idea. no idea. keine Ahnung. keine Ahnung. Ahnung. Ahnung කියලා තමයි කියන්නේ. keine Ahnung. ඊට පස්සේ just a moment please. just a moment please. පොඩක් just a moment please කියලා අපි කියන්නේ. einen Moment bitte. einen Moment bitte. einen Moment bitte කියලා තමයි කියන්නේ. හැම වෙලේම nouns අපි ලියන්නේ පළවෙනි letter එක capital sentence capital letter එකකින් තමයි ලියන්නේ. einen Moment bitte කියලා තමයි කියන්නේ. එතකොට අපි ඉගෙන ගත්තා 10ක් වුණා අද දවසේ. richtig, falsch, nein danke, es tut mir leid, ich verstehe das nicht, verzeihen Sie, noch einmal bitte, bitte wiederholen Sie, keine Ahnung, einen Moment bitte. ඔන්න ඔය ටික තමයි එහෙනම් අද දවසේ ඔයගලන්ට ඉගෙන ගන්න තිබ්බ lesson එක. එහෙනම් අපි ආයෙත් හම්බෙමු. cheers.